හිස් වී සැම ඉන්න තරමට හොදක් නම් වෙනවා. ළඟින් ඉන්නා මිනිස්සුන් සැම විටම කෙළවනවා. දුරස් වී සැම ඉන්න තරමට හොදක් නම් වෙනවා. ළඟින් ඉන්නා මිනිස්සුන් සැම විටම කෙළවනවා. එකට කාලා ඉන්න මිනිහට අනෙක වස දෙනවා. ඇසුරු කරපන් අතේ දුර සිට පරිස්සම්.